ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කමෙන්ට්ස් ගැන. ඉතින් කමෙන්ට් ගැන කතා කරන්න මම ගත්තා C වල තියෙන සරලම ප්‍රෝග්‍රෑම් එකක් Hello World ප්‍රෝග්‍රෑම් එක. ඉතින් ඔයාලා දන්නවා ප්‍රෝග්‍රෑම්ස් වලදී එහෙම නැත්නම් කෝඩ්ස් වලදී අපි කමෙන්ට්ස් පාවිච්චි කරනවා. ඉතින් ඇයි අපිට මේ කමෙන්ට්ස් ඕන වෙන්නේ? ඉතින් කමෙන්ට්ස් සරලවම ඕන වෙන්නේ ප්‍රෝග්‍රෑම එහෙම නැත්නම් මේ ප්‍රෝග්‍රෑම් එක ඩෙවලොප් කරන කෙනාගේ පහසුව සඳහා. ඉතින් අපි දන්නවා සමහර වෙලාවට අපිට මේ වගේ පොඩි ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි කෝඩ් පේජ් දහස් ගානක ලොකු සොෆ්ට්වෙයාර්ස් ප්‍රෝග්‍රෑම්ස් ඩෙවලොප් කරන්න වෙනවා ඉස්සරහට. ඉතින් එතකොට අපිට මේ කමෙන්ට්ස් පාවිච්චි කරන්න වෙනවා. සාමාන්‍යයෙන් අපි ලොකු ටීම් එකක් එක්ක වැඩ කරනකොට සාමාන්‍යයෙන් අපි හිතමු ඩෙවලොපර්ස්ලා 4-5ක් එක්ක වගේ වැඩ කරනවා කියලා. එතකොට අපිට මේ කමෙන්ට් කියන දේ අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඇයි මං එහෙම කියන්නේ? ඒකට හේතුව තමයි හිතන්න ඔයා ඩෙවලොප් කරගෙන යන කෝඩ් එකේ ඔයා ටයිප් කරගෙන යන කෝඩ් එකේ තැනක් සමහර වෙලාවට අලුත් වෙනස්කමක් කරන්න තව ඩෙවලොපර් කෙනෙකුට ඕන වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වෙලාවේදී ඔයා කෝඩ් එකේ කරලා තියෙන මොනවද වගේ දේවල් අයිඩියා එකක් ගන්න යාට මේ කමෙන්ට්ස් ඕන වෙනවා. ඉතින් C ප්‍රෝග්‍රෑමින් වල අපිට කමෙන්ට්ස් වර්ග දෙකක් හඳුනා ගන්න පුළුවන්. එකක් සිංගල් ලයින් කමෙන්ට්. ඉතින් සිංගල් ලයින් කමෙන්ට් අපි දාන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට ඊළඟ කමෙන්ට් වර්ගයේ විදිහට මල්ටිපල් ලයින්ස් කමෙන්ට් හඳුනා ගන්න පුළුවන්. ඉතින් මල්ටිපල් ලයින්ස් කමෙන්ට් දානකොට අපි මේ විදිහට කමෙන්ට් ටැග් එක ඕපන් කරගත්තා වගේම මේක ක්ලෝස් කරන්නත් අවශ්‍ය වෙනවා. ඇස්ටරික් මාර්ක් එකයි ස්ලෑෂ් එකයි ආපහු දාලා නැත්නම් ඔයාලට පේනවා යට තියෙන කෝඩ් පෙළම අපිට කමෙන්ට්ස් විදිහට තමයි කලින් පෙන්වුවේ. දැන් මේක කෝඩ් එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට C ලැන්ග්වේජ් එකේදී කමෙන්ට්ස් පාවිච්චි කරන්න වෙන්නේ. සමහර වෙලාවට ගොඩක් ලැන්ග්වේජ් වලදී මේ වගේ පොඩි සිම්බල්ස් වල වෙනස්කම් තමයි වෙන්නේ. සමහර වෙලාවට මේ සිම්බල්ස්ම තමයි පාවිච්චි කරන්න කමෙන්ට්ස් දාන්න. සමහර ලැන්ග්වේජ් වලදී වෙනස් වෙනවා. ඉතින් ඒ අදාළ ලැන්ග්වේජ් එකේදී කමෙන්ට්ස් දාන විදිහ අපි බලමු. ඉතින් මම තවත් මේ ප්‍රෝග්‍රෑම් එකටම කමෙන්ට්ස් වලට මේ විදිහට දාලා පෙන්නන්න. අපිට මේ විදිහට කමෙන්ට්ස් දාගන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එකට. ඉතින් මම හිතනවා ප්‍රෝග්‍රෑමින් වල විශේෂයෙන්ම C ප්‍රෝග්‍රෑමින් වල කමෙන්ට්ස් ගැන ඔයාලට සරල අදහසක් එන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් C ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. අපි ඉස්සරහට කතා කරමු C ප්‍රෝග්‍රෑමින් ගැන සරලව සිංහලෙන්.